හෙලෝ ට්‍රැවලර්ස් මම අද ඇවිල්ලා ඉන්නේ ලංකාවේ තියෙන ලස්සනම දියල්ලක් බලන්න. හැබැයි මේ දියල්ල කවුරුත් දන්නේ නැහැ. මේක ඇත්තටම හැංගිලා තියෙන දියල්ලක්. හැංගිලා තියෙන හින්දාම මම තීරණය කරා මේ වීඩියෝ එකේ මෙතනට එන පාර නොකිය ඉන්න. ඉතින් කවුරුහරි කැමති කෙනෙක් ඉන්නවා නම් මේ දියල්ල බලන්න එන්න. අනිවාර්යෙන් එයා කමෙන්ට් එකක් දාන්න. මම එයාට පාර කියන්න. ඒකට හේතුව මේ දියල්ල හැංගිලාම තියෙන හොඳයි. මේක ලස්සනම දියල්ලක්. මේක මෙතනට කවුරුත් ඇවිල්ලා නැහැ. මෙතන පරිසරය ඉතාම පිරිසිදුයි. ඒ හින්දා මේ එතනට එනවා නම් පරිසරය අනිවාර්යෙන් පිරිසිදු තියාගන්න. ඒක අවදීමක් වෙන කෙනාගේ. අපි ඉස්සරහට කියලා බලමු දියල්ල කොහොමද කියලා. දැන් අපට වහන්සේ මේ කැලේ ඇතුළේ ඉන්නේ කුඩල්ලෝ හෝල්සේල් ඉන්නවා කුඩල්ලෝ මේ එක තැන ඉන්න බෑ මේ එක තැන හිටියොත් එහෙම මේ කවුද පේන්න දෙන්න වෙනවා කුඩල්ලන්ගෙන් ඒ හින්දා මේ එනවා නම් මේ ඔයගොල්ලෝ දුන්නු හරි ඩෙටෝල් හරි මොනවා හරි එහෙම අරන් එන්න මේ වහින කාලේ වහින නැති කාලේ කියලා නෑ මේ කුඩල්ලෝ ඉන්නවා මේ තෙත් කලාපිය දෙත්තක් හින්දා මේ කැලේ ඇතුළේ මොතරම් කුඩල්ලෝ ඉන්නවා ඒ හින්දා මේ දැනුත් මේක එතන ඉන්න බෑ මේ අනිත් පොඩි පොඩි අතුරු පාරවල් තියෙනවා මේ දියල්ලට යනකොට මේ හරි පාර එන්න මේ වීඩියෝ බලනවා ඔයාලට හරි පාර බලා ගන්න පුළුවන්. අපිට යන දිනවා කිලෝමීටර් 3-4ක් විතර දුරට ඇවිල්ලා තියෙන්නේ. තව ඉස්සරහට ගිහලා මේ බලමු. ඔයාලට ඇහෙනවද ඇල්ල සද්දේ? පොඩි දුරක් තින්නේ. අපි ඉස්සරහට
හරි ඔයාලා දකින්න ඇති මේ දියවැල සුන්දරත්වය. දියවැල උඩට පොඩක් තියා දියවැල පල්ලෙහාට බැලුවා. ඇත්තටම ලස්සනයි. මේ දියවැලට එනවා නම් එන්න පරිසරය විඳින්න. පරිසරය විනාශ කරන්න එපා. මේ දියවැල ගැන වැඩි කවුරුත් දන්නේ නැහැ. සහ මේ අද මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරනවා. thank you වීඩියෝ බලුවට. ඔයාලගේ අදහස් අනිවාර්යෙන් අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් එකක දාන්න. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.